ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. Are you coming to watch the match? දැන් මේ දවස්වල IPL season එකනේ. IPL උත් යනවා. ඉතින් match එක බලන්න ඔයා එනවද කියලා අහනවා. match එක බලන්න ඔයා එනවද කියලා අහන්නේ මෙහෙමයි. Are you coming to watch the match? Are you coming to watch the match? එතකොට කොහොමද අහන්නේ අපි? එයා match එක බලන්න එනවද? Is she coming to watch the match? ආ වෙනුවට is යොදලා is she coming to watch the match? Don't be shy to address the gathering. shy කියලා කියන්නේ ලැජ්ජාව කියන එක. shy කියන්නේ ලැජ්ජාව කියන address කියන්නේ අමතනවා කියන එක. gathering කියලා කියන්නේ රැස් වෙලා සිටින සමු කණි කට්ටිය. රැස් වෙලා ඉන්න පිරිස. Don't be shy to address the gathering කියන්නේ ලැජ්ජ වෙන්න එපා රැස් වෙලා ඉන්න පිරිසව අමතන්න. ලැජ්ජ වෙන්න එපා රැස් වෙලා ඉන්න පිරිසව අමතන්න. Don't be shy to address the gathering. They are here to greet you. They are here to greet you. Greet you කියන්නේ ආචාර කරනවා කියන එක. Greet කියන්නේ ආචාර කරනවා කියන එක. They are here to greet you. ඔයාට ආචාර කරන්න තමයි යාළුවා මෙතනට ඇවිල්ලා ඉන්නේ. මම නැත්තම් ඔයාට සුබ පතන්න ආචාර කරන්න සුබ පතන්න තමයි මෙතනට ඇවිල්ලා ඉන්නේ. මෙතන රැස් වෙලා ඉන්නේ. They are here to greet you. Greet කියන්නේ ආචාර කරනවා සුබ පතනවා කියන එක. අර කතාවක් වේදිකාවක් ඉදිරියට ගිහලා කතාවක් පවත්වන්න හදනකොට ඔයා මුලින්ම කියන කාරණාව තමයි මේ. I welcome all of you for this occasion. I welcome all of you this occasion. Welcome කියලා කියන්නේ සාදරයෙන් පිළිගන්නවා. All of you ඔගොල්ලෝ සැවොම for this occasion මේ අවස්ථාවට I welcome all of you for this occasion. මේ දවස්වල ගොඩක් වෙලාවට අපිට අහන්න දකින්න දේවල් තමයි accident වලින් එහෙම නැත්නම් රියානුතුර වලින් කෙනෙක් මිය යනවා කියන එක සාමාන්‍ය සුලභ දෙයක් වෙලා තියෙනවා. He died from an accident. He died from an accident. ඔහු මැරුණේ from an accident. රියානුතරකින්. ඔහු මැරුණේ රියානුතරකින්. He died from an accident. එතකොට ඇය මැරුණේ රියානුතරකින්. She died from an accident. එහෙම කියලා කියන්නේ accident කියන්නේ රියානුතර. Is he mad? Is he mad? mad කියලා කියන්නේ පිස්සුවනේ. Is he mad? ඔහුට පිස්සුද? ඔහුට පිස්සුද? එයාට පිස්සුද කියලා අහන්නේ is he mad? ඇයට පිස්සුද කියලා අහන්නේ කොහොමද? Is she mad? Is she mad? ඇයට පිස්සුද? ඔයාට පිස්සුද? Are you mad? Are you mad? He is asking me to jump over the wall. Jump කියන්නේ පනිනවනේ. Over the wall කියන්නේ වැටින්. එහෙම නැත්නම් තාප්පෙන් පනින්න තමයි මේ අණ ගහන්නේ. He is asking me to යා කියනවා මට to jump over the wall. යා කියනවා මට තාප්පෙන් පනින්න කියලා. තාප්පෙන් පනින්න කියලා. over the wall උඩින් පනින්න කියලා. He has done a mistake. He has done a mistake. He has done a mistake. ඔහුගෙන් වැරද්දක් වෙලා තියෙනවා. අත්වැරද්දක් කළා තියෙනවා. mistake කියලා කියන්නේ අත්වැරද්ද කියන එකනේ. He has done a mistake. ඔහු වැරද්දක් කරලා තියෙනවා. He didn't do it deliberately. Deliberately කියලා කියන්නේ හිතාමතාම කියන එක. එතකොට he didn't do it. He didn't do it කියන්නේ එයා ඒක කළේ නැහැ. එයා ඒක හිතාමතාම කළේ නැහැ. ඊ වැරද්ද එයා හිතාමතාම කළේ නැහැ කියන කතාව තමයි මෙතන කියන්නේ. He didn't do it deliberately. එතකොට මම ඊ වැරද්ද හිතාමතාම කරේ නැහැ. ඉබේමයි සිද්ධ වුනේ. හිතලා කරපු දෙයක් නෙමෙයි කියලා කියනෝනේ අපි. I didn't do it deliberately. I didn't do it deliberately. Forgive කියන්නේ සමාව දෙනවට. Forgive. I forgive him for the first time. I forgive him for the first time. For the first time කියන්නේ පළවෙනි වතාවට. පළවෙනි වතාවට මම එයාට සමාව දෙනවා. එහෙම කියලා සමාව දෙන අවස්ථා තියෙනවනේ. තුන් පාරක් බැලුවොත් තමයි එතනින් පස්සේ තමයි දඬුවමක් දෙන්න ඕනේ. I forgive him for the first time. මම ඔහුට පළවෙනි වතාවට සමාව දෙනවා. He should learn a lesson from this. Lesson කියන්නේ පාඩමක්. A lesson කියන්නේ පාඩමක්. From this කියන්නේ මේකෙන්. He should learn a lesson from this. එයා මේකෙන් පාඩමක් ඉගෙන ගන්න ඕනේ. වැරද්දක් කරා නම් දඬුවමක් විදියට පාඩමක් අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඕන ඕනම කෙනෙක්. ඒකට තමයි ඕනම කෙනෙක් හැදෙන්නේ. He should learn a lesson from this. What did the doctor give you? What did the doctor give you? give කියන්නේ දෙනවනේ. එතකොට මොකද්ද මේ අහන්නේ? What did the doctor give you? ડોක්ටර් ඔයාලට මොනවද දුන්නේ? බෙහෙත් ගන්න ගියාට පස්සේ සම්මාට බෙහෙත් එක වර්ග එක එකන සමාන જાති බෙහෙත් දෙනවනේ. ඒක නිසා තමයි අහන්නේ ડોක්ටර් ඔයාලට මොනවද දුන්නේ? What did the doctor give you? He gave me a prescription. Prescription කියන්නේ තුන්ඩුවක් කියලා කියන්නේ. බෙහෙත් පට්ටෝරුවක්. He gave me a prescription to buy at the pharmacy. At the pharmacy කියන්නේ pharmacy යෙන්. එතකොට pharmacy මිලදී ගන්න බෙහෙත් පට්ටෝරුවක් දුන්නා doctor. He gave me a prescription to buy at the pharmacy. Pharmacy මිලදී ගන්න බෙහෙත් පට්ටෝරුවක් මට doctor දුන්නා. Do you have money to buy them? Do you have money to buy them? ඔයාට ඒව ගන්න සල්ලි තියෙනවද?
ඔයාට ඒව ගන්න සල්ලි තියනවද? ගොඩක් වෙලාවට බෙහෙත් වර්ග නම් සමහර බෙහෙත් වර්ග ගොඩක් ගණන් ඒවා තියෙනවා. ඉතින් ඔයාට ඒව ගන්න සල්ලි තියනවද? Do you have money to buy them? buy කියන්නේ මිලදී ගන්නවා. I borrowed from my mother. I borrowed from my mother. අම්මට දෙන්නම් කියලා අම්මටනේ තියෙන වෙලාවක දෙන්නම් කියලා රුපියල් 2000ක් වගේ අම්මගෙන් ඉල්ල ගන්නවා කියලා හිතන්නකො. එතකොට මොකද ඒ ණයට ගැනීමක් නෙමෙන්නේ නේ. ණයට ගැනීමක් තමයි වෙන්නේ. ඒක නිසා තමයි borrow කියලා කියන්නේ ණයට ගන්නවා කියන එක. I borrowed from my mother. මම අම්මගෙන් ණයට ගත්තා කියන එක තමයි මෙතන අදහස් වෙන්නේ. I borrowed from my mother. I gave her some to solve. I gave her some to solve. ගණන් හදන්න දෙනවනේ. පුංචි කාලේදී වුණත් ඉස්කෝලේ යන දවස්වල ගණන් හදන්න දෙන ගුරුතුමී ඉස්කෝලේදී ගණන් හදන්න දෙනවා. ඒක තමයි කියන්නේ I gave her some කියන්නේ ගාණක් හදන්න. ගාණක්. To solve කියන්නේ විසඳන්න. ගාණක් විසඳන්න. මට ගාණක් හදන්න මම එයට දුන්නා. She couldn't do it. She couldn't do it. ඇයට ඒක කරන්න බැරි වුණා. ඇයට ඒක කරන්න බැරි වුණා. She couldn't do it. I couldn't do it. මට ඒක කරන්න බැරි වුණා. I couldn't do it. මට ඒක කරන්න බැරි වුණා. couldn't කියන්නේ බැරි වුණා කියන එක. She couldn't do it. මෙතන memory කියලා කියන්නේ මතකය කියන එක. good හොඳ memory. හොඳ memory එකක්. එහෙම නැත්නම් හොඳ මතකයක්. She doesn't have a good memory. එයාට හොඳ මතකයක් නැහැ. එයාට හොඳ මතකයක් නැහැ. සමහර අයට එක වතාවක් කිව්වම ආයි කියන්න ඕනේ නැහැ. හොඳට මතකෙ ඉන්නවා. නමුත් සමහර අයට කොයිතරම් කියලා දුන්නත් මතකෙ රැඳෙන්නේ නැහැ. ඒක තමයි මෙතන කියන්නේ. She doesn't have a good memory. Rode. I rode the bicycle for an hour. Rode කියන්නේ පදිනවා කියන එක. පැද්දා කියන එක. I rode the bicycle for an hour. bicycle කියන්නේ bicycle for an hour. පැයක් විතර මම bicycle පැද්දා. bicycle පදින එක හොඳම දෙයක් තමයි. ශරීරයට ව්‍යායාමයක් exercise එකක්. I rode the bicycle for an hour. මම පැයක් විතර bicycle පැද්දා. I went to swim in the river with my friends. I went to swim in the river with my friends. එතකොට swim කියන්නේ පීනනවා. In the river කියන්නේ ගඟේ with my friends මගේ යාළුවොත් එක්ක. I went to swim in the river with my friends. මම ගියා පීනන්න ගඟේ මගේ යාළුවොත් එක්ක.